కోల బాల నోవీలలో లోల సితిన్ ఆలకలో మాలవలలు రన్న బరన పల దిన దిన లంగై హలో అలపాల మావదలి మాలరిల మావతిలి మాలవలలు పెన్న పెన్న పరరిన్న పదలి ఇగే వరవాగే వీగము యన్న ఏకదగాలి మట మతకై अपे अम्मला की कुशी हेमती रतुलूण तम तीन बतुई रतुलूण होद्दाय बतुई रतुलूण होद्दाय पांग बागे रतुलूण गेडिया ओम तम क्या पीलिगन्न कलाकरू कील हेम क्यू बट कलाकरू ने मैं रोड निवारण कुलत कलाकरू क्यू हासाई पोलो वागे हेम कि हस्ते तव कि ये पेरे दी ओ थारु वाल थारु मम हेम कि थारु वोल्ट वाल अक्के नोटिका कल्याण को मे दर्वगे अतिवारम होंदाय की हुआ कोल्लू किए पल बल सी पद अखिल अब इधर रेडियो का अक्ति बुनने पोकट रेडियो का अक्ति बुनने आई तरह अभी दुप्पत मम मे किया मगे अद्धकी मट बनी मेक मुनवाद की मम मगे धर अंटे सत पह का थोरकंकल्ला कंडदीलने एक मट एक सतोष उंट कावधारी हरी आई बुम मेकाई जिले का इतना मे बम बम आने गई बुम जिल बुम जिल पंजिल प्रसंग उखले काकूलने काकूलट इकले आतती वैडी अड़ूनावट वेलो कड़ी वाहन वाल गील मैं आतल अरगना मम एवटी गोंगातल की आप रिलैक्स कथाकर समहार चैनल वाले की हेमा तब रिलैक्स कथाकर बे अद तभी उभमोटावे रिलैक्स टॉक विद रत्नशीला समगे अद अभी तेक् उभमोटा अमुत अपूर्व चर्य आई थिंग अटवाटी का वशन है आदर ओह पिलो रोडी वर्ण कुल अरे सत्र अद अभी तेक् एक थिंक रोडी गाने अत्र अमुत निमे अभी वसर गान वसर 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 रंगनाटी रिहर्सल मंगावा चंद्रसेन दर्शनायक महत्या मम कोरस गेटी देवनी प्रोडक्शन रत्नशील इतना ट्रिक्स की चारे प्रधान चारे ईट कल मसी अक् रंगपाल ट्रिक्स की चारे रत्नशील भूम तरण विये हुरबूट मट मत का विजय नंदसीरी विजय विजयरत्न वर का क्विंटस वीरकोन प्रसन्न फोन से ओम कट्टिया कीटिया मम कोरस मनोहरी हेतु तेक् मम भीम नतरुणा मत सोटे इन बेरुण ईट पास मधुर जवनिक दयानंद सर की दयानंद गुणवर्धन महत्व नरिबैन गजबान पूरे मंटी काले कीटिया अनुतुने दयानंद गुणवर्धन माव मधुर जवनिका सह तुम अनुकूल नाट्य संध लेंचिना के चरित्र मट पुहन करना स्थान मट लेंचिना के चरित्र पुहन करना रोडनी नारिया के चरित्र पुहन करना आनंद जवनिका हरा दयानंद सर मावांधुन का टीका कल्याण को दयानंद सर की या क्या कथा भाव इलाश थे ऐसे तम से नारिया पुरुदेनो मंकोस दिन नरिया कर पहित चंगली तमसाने अभी पुरदेमको कीलाई दवास्की पुरदू मम नरिया कर जीवत वसर विसी हता मम अनूतने नरिया अत्रम सतोषाई नरियागे चरते की लंकावे श्रीलांकिक नाट्य वेदिकावे स्टैब्लिश वेच्च चरित आखने संधिस्तान ई थिंक एक वगे चरित मट अवृदू विसी हता से करण लभिच्चिक गेन मंग गुडक संतोष वेनो अभी अत्र म एतु मंट पिन देन नोने दयानंद गुणवर्धन अंट या भाई दयानंद सरट मेरटे लबेन नोने तने लबुन्ने आईआईसी अपिट मेहेम वेन्ने कियला एहेमत कियला थियेनो आई थिंक अपि कला शिल्पीन मे शिल्पियात एक्क गटेन
මිනිස්සු දැන් කාර්මික ශිල්පියෙක් ගත්තාම අපි තුමු මොනවා හරි අපේ කැඩුණු කාර් එකක් මොනවා හරි හදනවා ඒ වගේ මෝටරයක් හදනවා ඒ එහෙම එකක් ඒක අලුත් වැඩියා කිරීමක් කරනවා ඒ අතරින් බොහොම ටික දෙනානේ අලුතෙන් මෝටරයක් හදන්නේ කලා කරුවා කියන්න පුළුවන් පුද්ගලයෝ ඉන්නේ ටික දෙනා අපි ශිල්පීන් ඉතින් ඒ කියන දැනට රටේ හුඟක් වෙලාවට භාවිතා වෙනවා පිළිගන්න කලාකරුවෝ කියලා එහෙම කිව්වට කලාකරුවෝ නෙමෙයි දැන් උදාහරණයක් ඇරෙන්න අපි ගම්මුකෝ සරච්චන්ද්‍ර සර් එදිරිවීර සරච්චන්ද්‍ර සර් දයානන්ද ගුණවර්ධන මහත්තයා ලෙස්ටර් ජේම්ස් පීරිස් මහත්තයා අපි එක එක ක්ෂේත්‍රවලින් ගත්තාම ඊළඟට මහා ගාන්ධර්වයා අමරදේවස අපි එතුමන්ලාට කලාකරුවෝ කියලා කියනවා ඉතින් ඒ ඇස්සේ රොඩ්නි වර්ණකුලත් කලාකරුවෙක් කිව්වොත් අහසයි පොළොවයි වගේනේ එහෙම කියන්න බෑ ඒ ඇස්සේ තව කියනවා ඊයේ පෙරේදා මේ ඔය තරු වල්ගතරු මම එහෙම කියන්නේ ඒ තරු වලට වල්ගයක් එනවා ටිකක් කල් යනකොට ඒ උනාට රොඩ්නි සැබවින්ම ඔබව තරුවක් කියලා හඳුන්වන්න පුළුවන් වියක් සැකක් නැතිව මොකද මේ සමාජයේ අපේ මේ ආදරණීය රසික ප්‍රේක්ෂකයෝ ඕනම කෙනෙක් එක හෙලා පිළිගන්නවා ඔබ තරුවක් කියලා මේ සමා වෙන්න මේ අපි මේ මේ මෙහෙම තරුණ පරපුරත් එක්ක ද්වේෂයෙන් කතා කරනව නෙමෙයි නමුත් දැන් එහෙම මතුවෙන අයවත් කලාකරුවෝ ගොන්නට දාන්න පුළුවන්ද ඒතර මම ජෝ මහත්තයත් එක්ක පුංචි ජවනිකාවක දෙහික තුනක රඟපෑවයි කියලා මම ජෝ මහත්තයාගේ ලෙවල් එකේ නෙමෙයිනේ ජේස්ටික් එක හරි ජැක්සන් ඇන්තනි මහත්තයත් එක්ක කවුරු හරි කෙනෙක් රඟපෑවා මම එතකොට එයා හිතනවනම් මම ජැක්සන්ගේ ලෙවල් එකේ කියලා ඒක වැරදි අන්න එකයි අපේ චින්තනයේ තමයි වෙනස තියෙන්නේ මේ චින්තනයට හුරු කරන්නේ මේ මාධ්‍යවලින් ඉතින් ඒකින් අපේ තරුණ පරපුරෙන් ඉල්ලනවා බොහොම චින්තනයේ පරිශුද්ධවත්ව තියාගෙන වැඩ කරන්න දරුවනේ ආදරයට කියන්නේ නේද ආදරයට කියන්නේ ඉතින් අතිශෝක්තියෙන් වර්ණනා කරලා දැන් හුඟක් තැන්වල අපිත් ඉඳලා තිනවා අපිට තොම්මේ ලුවින් එකෙක් එක් දෙයකට වෙයි සමත නමුත් ඒ කියමන මුසාවක් කරමින් මෙන්න මෙහෙම මෙහෙම කියලා අපිව ස්ටේජ් එකට නැග්ගනවා දැන් නිවේදකයා දිහා බලපුවම අපිට බිනා දැන් මේ කියපු දේවල් අපි මොකද කරන්න කියලා දීගේ බරවාගේ මීගමු යන්න නැගේ බරවාගේ අපි රවන් ගසන්න දීගේ බරවාගේ මීගමු යන්න නැගේ බරවාගේ අපි රවන් ගසන්න කොළ බාල නොවිලලෝ ලෝල සිතින් ආලකලෝ මලවලලු රන් අබරන පළඳින දින ළඟයි හලෝ අලපාල මාව දෙලේ බාලරල මාතේ මලවලලු පින්න පින්න පරරින්න පබුයි දීගේ වරවාගේ වීගමු යන්න නැගේ බරවාගේ අපි රබන් ගසන්න දීගේ වරවාගේ වීගමු යන්න Nenge barbagi apira banga sana Depane vetila upata sene piduwak na eke age ane amma pamma mama marinu bapila wathura kallani kange ai kalabena mokada wade taraha ගේ බරවාගේ වීගමු යන්න නැගේ බරවාගේ අපි රබන් ගසන්න දීගේ බරවාගේ වීගමු යන්න නැගේ බරවාගේ අපි රබන් ගසන්න දීගේ බරවාගේ වීගමු යන්න නැගේ බරවාගේ අපි රබන් ගසන්න දීගේ බරවාගේ වීගමු යන්න නැගේ බරවාගේ අපි රබන් ගසන්න ජීවිතේ ආරම්භ වෙච්ච හැටි ළමා කාලයේ ගෙවිච්ච හැටි මොකද අපි හැමෝම විශේෂයෙන් ඔබත් මමත් ඇතුළු අපේ පරම්පරාවේ බොහෝ දෙනෙක් මේ මල් මාවතක සේද මාවතක ආපු අය නෙමෙයි අපිට රතු පළස් තිබුණේ නැහැ අපි හරීම දුක්ගහට විඳින්මින් අනේක අප්‍රමාණ බාධා විඳගෙන තමයි යම්කිසි ගමනක් ආවනම් අද
තැනකට ආවනම් ඒ ආපු ගමන ආපහු පස්සට හැරිලා බලනකොට මම නම් ඇත්තටම මගේ ඒ අතීතය සම්බන්ධයෙන් හරි අපූර්වත්වයක් දකිනවා. මුතුරාජ වෙලහරා ගොඩ නැගිච්ච ගම්මානයක් තමයි මම ඉපදුනේ. ඔව්. කුංජාවත්ත කියන ඒවා. ඉතින් මේ ඒ වෙලාවත් එක අපි ඕකේ වෙලේ දුවලා පැනලා සුදු ඇල්ල කියලා ලස්සන පොකුණු තිබුණා. ඕවල නාලා මඩ නාලා කොරලි අල්ලලා ඕලු නෙළුම් මානෙල් කඩලා හම්බු පම්බොරු පං උදුරලා අපේ අම්මලට දීලා එහෙම ගෙවිච්ච ළමා කාලයක් තියෙනවා. රටේ වටපිටාව සමාජ ආර්ථික වටපිටාවත් එක්ක හුඟක් මිනිස්සුන්ට තිබුණේ දරිද්‍රතාවය. නැති බැරිකම් එමට තිබුණා. हाल सलाकेत दुना एक बलांगीन उंबला कड़ सलाके मिरी सलाके ओवागे ओवा हरी अमारुएं इकतुकरेने अपे अम्मला अपेट उयला पीहला यांतां कांड देने बातुई मनोहारी एक देखुई अब एक दागाले मत मत काई अपे अम्मला की खुशी हेमती से रतुलून तमाय तीवने बातुई रतुलून होद्दाय बातुई रतुलून होद्दाय पांग बागे रतुलून गेडिया ओम तमाय क्या ए समाज वटपिटावत एक අපිට අපි ලොකු පන්නරයක් ලැබුවා මේ ජීවිතේ කොහොමද ගොඩ යන්නේ දේවල් ඒක තමයි අපේ ජීවිතේට ලැබුණු එන්නත ඉතින් ඒවත් එක්ක තමයි මේ අර කිව්වාගේ මල්මාවතක් නෙමෙයි අපි හිමින් ඇවිල්ලා හැබැයි අපිට හිතුණ ජීවිතේ ජය ගන්න ඕන මේ අම්මලා තාත්තලාට දැනිච්ච දුක අපි ජය ගන්න ඕන ඊට පස්සේ කොහොමම සමාජ ආර්ථික වාතාවරණය වෙනස් වෙනකොට අපිට හිතුණ අපේ දරුවන්ට අපි විඳ දුක නොදිය යුතුයි කියලා පාසල් යන කාලේ අධ්‍යාපනයේ දක්ෂ දරුවෙක් වෙන්නට ඕනේ. ඉතින් ඔබට මේ පාසලේ බාහිර පරිසරය සකස්ුනේ කොහොමද? ඔව් ඔව් මම මට පුංචි කාලේම ඉක්මනින් මොන්ඩිසෝරි යන්න ඕන කියලා මං ඇඬුවා මතකයි. ඉතින් මාව අපේ අම්මා එක්කංගියේ බෝපිටිය සුද්ධ පෞලේ කන්‍යාරාමේ සිස්ටර්ස්ලාගේ මොන්ඩිසෝරියට. එතනින් මට මතකයි බොහොම වයස්ගත සිස්ටර් කෙනෙක් හිටියා. එයා මට අපේ අම්මට කියනවා මේ දරුවගේ අත්තිවාරම හොඳයි කිව්වා. ඊට පස්සේ මම ගමේ ඉස්කෝලේට ගියේ මේ බෝපිටිය රෝමානු කතෝලික පිරිමි විද්‍යාලයට ගියා. ඒකෙදි හිමින් ඉඳලා තුන්වෙනි පන්තියේදී තමයි මාව පොඩ්ඩක් ඒ පාසල ඇතුලේ දැනගන්න ගත්තේ. ඒ කියන්නේ අපි අර දිව්‍ය සප්‍රසාදේ ලැබනවනේ කතෝලික හැටියට. ඒ දිව්‍ය සප්‍රසාදේ ලැබනකොට අර දේව වචනේ ශුද්ධ වාක්‍ය කියවගන්න කියවන්න තෝරගත්තේ පිරිමි ළමයි අතරින් මාව. ඉතින් මගේ මුකරි කමක් තියෙන්නේ නැති. එහෙම තෝරගත්තා. ඉතින් ඊට පස්සේ මතුණා आए मट मतकाई आपे हिटपू विदुहल पति जाति के भूम तेजावित सहकिन स्कूल महत्या की लिया तुम अपे सिंघल पांति इधा अपीटे पांति बार गुरु तुम खिटीन इधा बस मे आप खोलो या मऊ मे आप गहाय अटट गेला इसर गसने तीयन स्कूल वैडीपुर तीन गस दिन तीन बिल्डिंग ने तीन गस कपनवा बिल्डिंग हदन तीन गस कपनवा पूल हदन तीन गस कपनवा जिम हदन नागकंद यहापति बालिका विद्यालय ने मगे मूलिक अध्यापन सामान्य पेल दाको अभी हेमदाम सिंगल पाड़म सह इतिहास पाड़म वगे पाड़म साल गहाय अटट නායකකන්ද කන්‍යාරාමේ මේ මිදුලේ තියෙනවා සල්ගහ. ඒ සල්මල් වැටිලා මුළු ගහ වටේම. ලස්සනයි. ඒ සල්මල් ගොඩේ තමයි අපි වාඩි වෙලා හැමතිස්සෙම මම පාඩමට අහුම්කන් දෙන්නේ සල්මලක් අතට. අතේ තෑන පො. ඒක පිටර කර හරි ආසයි. ඉතින් අර පන්සලක් වගේනේ මලෑරියම. ඔව්. ඉතින් හරි සුන්දරයි. ඉතින් අර සාහිත්‍ය කවි ගායනා හැම නිකම්ම ගෑයෙනවා. මම කියන්නේ තේක තමයි මොකක්ද බලයක් තිබුණා බලවේගයක් තිබුණා ඒ ගහයට ඕ බලවේගය දැන් අපිව ගෙනියන්නේ අපේ තිබුණා මහා විශාල මාදංගස් ඔව් තාමත් ගස් දෙක තුනක් ඉතුරු වෙලා තිනා විශාල මාර්ගහක් තිබුණා කජු ගහක් තිබුණා ඒ ගහක් යටට තමයි එදා අපි මාර්ගහ යටට එකන් ගියාස අරන් ගිහිල්ලා ආ කොල්ලෝ කීපල්ලා බලන්න සීපදයක් කියලා කිව්වා දැන් අපි දෙවෙනි පන්තියේද තුන්වෙනි පන්තියේද සීපදයක් කියන්න කිව්වහම අපි පන්ති හිටියේ ඔක්කොම පිරිමි ළමයිනේ පිරිමි ස්කෝලයක් ඔක්කොම දිනා දැන් එක එක මූණ බලනවා බිම් බලනවා උඩ බලනවා අරවම කරනවා කවුද සීපදයක් දන්නේ කියලා ආයෙත් ආපම මම හිමින් අත ඉස්සුවා අපේ ගෙදර රේඩියෝ එකක් තිබුණේ නැහැ පොකට් රේඩියෝ එකක්වත් තිබුණේ නැහැ ආයෙ තරම් අපි දුප්පත් හැබැයි අපේ ගෙදර රේඩියෝ එක උනේ මම ওই දේශනවලට ගියාම කියනවා මගේ තාත්තා තාත්තා සින්දු කියනවා ටීටර් සින්දු නාඩගම් නෘත්‍ය ඔක්කොමත් කියලා කවිත් කියනවා දැන් තාත්තා සීපදයක් කිව්වා වගේ මට මතකයක් තිබිලා දැන් සර් අහනවානේ කවුද සීපද දන්නේ මං අත දුන්නා හරි මේ වරෙන් කොටා කිව්වා ඉතින් මං පොඩිනේ සිරුරෙන් පොඩි හඬ ගහලා ඔබ සීපද දන්නවද
ओ इसकोल मात्य की हम बलन दिव्यो मगे हदवते मम हेमदेव पाली नुगेट कवलखिता बबूते नै तात हरि अवंक करबुके मट तात की वचने अम्म दें गेदर प्रश्न तेक्की पड़ी दिना दिवाल गेटू ने हाईदेने अपे गेदर दरू हाईदेने अक्ल तिना मम्मा मम वेडिमलपूत मट बाल मल्ल तिना नंगी हाई अम्मा दाते अटाई नी अटक बरपाऊला खनवे बतमुटिया ये किन्नो काय पांगिनावत्मा यामी ओणे इतवादी प्रश्न ताता एक श्रेष्ठ कथा वक्ती तात रजी रेखिया वकले अम्म की दलनो को तवत रजी रसा करना अगुलवार दरुअ हो सल कंबुड दी लुक स्कूल वोटेवाणी होंगे अंदी अंदी पल दी एक मम दी तीन मिचरा मम मगे दरुअ इक सत पहा कागिंग थोरकंकल कंड दीलने एक मट एक सतोष उंट कवधारी हरी आई रोगी अवसान परछेद मट वासनावे मगे मगे अस्त मे आदरणीय पुत्र कनक करला सतुट पत्र गीते आयना मम उपदेश समीर सुभ सिंह समीर सुभ सिंह कोपिकाड़ी पालक चारे उपसेन सुभ सिंह पुता मगिता काले कीबोर्ड तिबुण पुंचिकाले हेटगा मट मत के भाई ताता लगे फुट बेलो सोपना ताता हर लसन वादने करना इकड़ो शास्त्रीय अतने वादने नम तारा ये रेकट प्ले करना ये रेकट प्ले करना के फुट बेलो सोपना भी अद्धे में या कीस प्ले करना बेडीपुर खालू नोट्स कोमल स्वर ने ये वाले तमाइ ताता प्ले करें इतने मट हर विस्मित मम बलांगीन को मे एगिली अन्न की रेलगे मगे हेटगा वेदिकीटर पे अपेगा समकालीन कमीडियन के नम जो परगा तंत्री मगिगा विकट नलवा अरे उसाई ऐगे अद्दिगाय धनिस्सल विशेष अत्यतिपुण इंद याट मे इयरे कट तबलाव प्राक्टिस तबलावट अद्दे तीयपोम तबलाव वैनो अति अद्दे की हट प्ले करना अब मे शास्त्रानुकूल मे अरे जमेम लभिचे है कि आव थिंक मे एक याट मे लसन जो परगा तंत्र की नम लसन एम की जो अयो कवर दट पुड़ी हुरता अनवर्तना आम हेक्तिबुण बंजी ओ एक अपहसने नम मु गमे में आवदाने जो परगा तंत्र कऊदबाव अन्न दु हेतु मुखद दबला कुट में बुम्मेकाय जिले का
එතකොට මෙයා බම් බම් ටින් ටින් ගහන ඒ ගාන ගැහිල්ලට බම් ජිල් පංජිල් ලවුණා මෙයා හිටියා කොල්ලට කොල්ලගේ නම කමල් එතකොට එයාගේ ආදරවන්තය කමලා මේ දෙන්නට ඉතින් ගෙදර හුටපට ප්‍රශ්න දෙන්න හම්බ වෙන ජවනිකාවක් ප්‍රේම ජවනිකාවක් ටීටර් එකේ පෙන්නනවා ඉතින් අර ගීතයක් තියෙනවා ඒ ගීතේ දෙන්න හරි ලස්සනට ඇඩ් කළා වැඩේ තියෙන්නේ මේ ටීටර් නළුවම තමයි අර තමන්ගේ රස්සාවත් කළේ අර පොල් කොටන් කපලා පොල් ගස් කපලා කොටන් හදලා ඒවට පුවක් පටි බැඳලා පරාල බැඳලා වේදිකාව හදන්නෙත් ඒගොල්ලොමයි ඒ විතර නෙවෙයි දැන් මගේ අම්මත් ඔය වගේ වෙදිකාවක් ටීටර් පාලා තිනවා ඒ කියන්නේ ඈත පළාත්වල නාට්‍ය ඔය වගේ රඟ දක්වන නාට්‍යවලට කොළඹින් ගෙන්නනවා ප්‍රසිද්ධ නිලියක් මිලිය දෙන්නේ ගමේ නළුවොත් එක්ක රඟපාන්නේ ඔව් ඉතින් මාවත් අරගෙන අම්මා ගිහින් තියනවා කල්පිටිය මේ පුත්තලම කල්පිටිය ප්‍රදේශයේ මේ මුහුදු බඩ ආශ්‍රිතව ඒ නාට්‍ය මට හොඳට මතකයි ওই වගේම පොල් කොටන් උඩ අපි දවස් 3ක් එක දිගට පුහුණු වීම කරා. ඉතින් මිනිස්සු එන්නේ බත් මුල් බැඳගෙන නාට්‍ය බලන්න. ඒ විතරක් නෙවෙයි ආලෝකය නැහැ. පෙට්‍රෝමැක්ස් මුළු වේදිකාවම පෙට්‍රෝමැක්ස් එහෙම. එහෙම තමයි. එහෙම තමයි. මට මතක හැටියට පුංචි කාලේ දැන් අපිත් පෙට්‍රෝමැක්ස් තිබුණා. අර ලොකු මයික් බණ්ඩාරනායක මයික් කියලා තමයි ස්ටේජ් එකේ ඉල්ලලා තියෙන්නේ. ඒ වලින් තමයි තාත්තලා සින්දු කියන්නේ. සර්පිනාව, ඩොල්කිය, වයලින් එක, මැන්ඩලින් එක ඒවා පල්ලෙහා තියාගෙන මාස්ටර්ලා ඒවා ප්ලේ කරනවා. මට මතකයි අපේ අම්මලත් නංගිලව මල්ලිලට කිරි පොවාගෙන කිරි බෝතල් අරගෙන කොට්ට පැදුරු අරගෙන තමයි ටීටර් බලන්න යන්නේ. ඒ කියන්නේ හැම නාට්‍යකම දුෂ්ටයෙක් ඉන්නවා. ඒ දුෂ්ටයාට අන්තිමට වරදිනවා. වීරයා දිනනවා. යහපත දිනනවා. ඉතින් හැමතිස්සෙම පොඩි උපදේශාත්මක දෙයක් මේ වලින් කිව්වා. සහ ඒ ඉතින් මේ ගීතය අපි පොඩ්ඩක් මතක් කරගමු. මේ ගීතය තනුව නිර්මාණය වෙලා තියෙන්නේ හින්දි චිත්‍රපට ගීතයකට. ඒතරක ජේ මිල්ටන් පෙර මහත්මයා ওই මෙලඩියට ගීතයක් ගායනා කළා අර මදු සඳෙන් තවත් සුපෙම් සඳක් උදාවේ අන්න ඒක තමයි තනුව ඉතින් මාස්ටර්ලා ඒ තනුව අරගෙන වචන දාලා මෙහෙම හැදුවා දැන් මේකේ දැන් දැනට මේ ගායන ගීතේ හුඟක් වචන මගේ Oh, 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 oh
අපූර්වී රොඩ්නි ඇතරම මේ මේ මේක තමයි ජීවිතය කියලා කියන්නේ නේද අපිට ජීවිතේ සතුටුස වෙන්න මුදල්ම අවශ්‍ය නැහැ නේද මුදල් තත්වය බලය මේ හැමදේම නැතුව මේ සෝභා සෞන්දර්යය එක්ක මේ රසවත් වින්දනාත්මක මේ ගීත සාහිත්‍ය මේ සියල්ලත් එක්ක අපිට හොඳට විඳින්න පුළුවන් සතුටු වෙන්න පුළුවන් නේද හැමෝටම විඳින්න පුළුවන්ද කියන ප්‍රශ්නකුත් තියෙනවා නේද රත්නශීලා දැන් රසය කියන එක හරි අමුතුයිනේ ඒක එක එක්කිනාට අනුව වෙනස් නමුත් අම්මා ආදරේ උල්පත අම්මා අපිට අම්මා ආදරයක් දුන්නා මව් කිරිත් එක්ක හැබැයි අම්මා තමයි මුලින්ම රසයක් දුන්නේ නේ ඔව් අම්මා කොච්චර අපිට අපිව තියාගෙන නලවනලව කවි කිව්වද නැලවිලි නැලවිලි කවි නැලවිලි ගී කයි කතන්දර ගොඩාක් දේවල් සත්තු ගැන කැලේ ගැන රජවරු ගැන චිත්‍ර ගැන අහස ගැන පොළොව ගැන මෝද ගැන කොච්චර දේවල් කිව්වද එතකොට අම්මා තමයි අපට රසය දීලා තියෙන්නේ බලන්න අපේ සමාජයේ වැරද්ද කොතනද කියලා මට කියන්න බෑ නමුත් ඉතාලම දරුවා කිටි කාලයකදී මේ ඔක්කොම අමතක කරනවනේ ඊට පස්සේ අපිට ගීතේ අමතකයි සුන්දරත්වය අමතකයි හඳ මතක අමතක නැහැ ඉර මතක නැහැ ස්වභාව ධර්ම මතක නැහැ කයි කතන්දර මතක නැහැ සින්දු මතක නැහැ චිත්‍ර මතක නැහැ මොකුත් නැහැ අපි නිකන් કૃතිම මිනිස්සු වෙනවා අපි ළඟ තිබිච්ච රසය අපි යට කරගෙන අපි මිලූරහක් නැති මිනිස්සු වෙලානේ හරලියේ වේදිකාවේ අපි රඟ දෙනකොට සමහරලාට ඒ සංවිධානය කරන්නේ උසස් ආයතනවල ප්‍රධාන නිලධාරීන් අර ඇවිල්ලා මුල් පේලිවල වාඩි වෙලා ඉන්නවා සමහරලා මේ හාස්‍ය මතුවෙන ඉතාලම මේ සුන්දර ජවනිකාවලදීවත් උන්ට හිනා වෙන්න පුළුවන් කමක් නැහැ ඒ උන්ගේ බලයයි නිලයයි ඔළුවේ ගහගෙන උන් එතෙන්ට එන්නේ ඒක හින්දා දැන් මේ අපි කොරෝනා කාලයේ අපි මාස ගාණක් පසු කරමින් ඉන්නවා තාම ඉදිරියටත් අපිට මොකක් වෙයිද කියලා කියන්න බෑ විශේෂයෙන් අපේ රටේ අපි ඉතාමත් සන්තෝෂ වෙන්න ඕනේ ලෝකයේත් එක්ක සසඳනකොට අපි හරි ඉහලින් ඉන්නවා ඒකට ප්‍රධාන හේතුව මේ සුන්දර බිම මේ භූගෝලීය ලක්ෂණ මේ භූගෝලීය වටිනාකම ගහකොළ බේත්හෙත් අපේ හැම පැලයක්ම ඖෂධ පැලයක් කියලානේ කියන්නේ ඒතකොට අපි ගන්න හුස්ම ටික අපි බොන කැඳ ටික අපි උරන දුන් ටික මේ වලින් තමයි අපි මේ මේ අපේ නිරෝධායන වෙලා ප්‍රතිශක්තිකරණය ඇති කරගෙන ඉන්නේ. අපි බොන තේකොළ ටික තේකොළ ටික සුදුළුණු ටික කොත්තමල්ලි ටික පස්පංගුව වෙනිවැල් ගැට මේ මම මේ කියන්නේ මගේ අත්දැකීමයි. මේ මට බණි මේ මේක මොනවද කියන්නේ කියලා මේ මොකද ඉංග්‍රීසි පන්නේට හුරු වෙච්ච අය. මම අපේ ගෙදර කලේ ඔය අද්භේත් ඔක්කොම කළා. අර දුම හුමාලේ ඇල්ලුවා ආඩතෝඩ නිකකොළ දෙහිකොළ ඔක්කොම දාලා අර උක්කුටියෙන් ඉඳගෙන නිවැරදි ක්‍රමයේ වෙද මහතුරු කියන්නේ උක්කුටියෙන් ඉඳ ගන්න ඕනේ. කියන්නේ බංකුවක ඉඳගෙන මෙහෙම කොන්දෙන් පාත් වෙලා තමයි හුමාලේ ගන්න ඕනේ. ඒකෝර මම හිතන්නේ මේ පෙනහළු වලින් යම්කිසි නියමිත ක්‍රමයක් තියෙනවා. ඔව්. එතකොට ඒකින්ද අපි තාමත් පරිස්සම් වෙලා ඉන්නවා. ඔන්න මිනිසුන්ගේ මානසික ආතතිය ඇති වෙලවා කියලා ඒකට අපි කලේ මොකද ආපහු අර ප්‍රසංගවලට ගියා. හැබැයි මේ ප්‍රසංග ඔක්කොම මගේ තනි මතේ හැටියට මේ ප්‍රසංග ඔක්කොම කලේ කකුල් වලටනේ. කකුල් වලටයි කලේ. ඒතකොට ආතතිය වැඩි අඩු වුණාද? දැන් දෙක කකුල් වලට ඇඟට දෙන සින්දුත් වලින් ආතතිය අඩු වෙනවද වැඩි වෙනවද? මේකෙන් වෙන්න ඕනේ මේක භවනාවක් නේද? භවනාව. මේවත් එක්ක අපි අධ්‍යාත්මය තවදුරටත් සංසුන් කරන එකනේ කරන්නට ඕනේ. ඉතින් එහෙම ප්‍රසංග ඇති කළා ඒවට වැල නොකඩී වාහනවලත් ගිහිල්ලා මේ ආතල් අරගෙන ආවා මම නම් ඒවට කියන්නේ ගොන් ආතල් කියලා මේ එහෙමයි හැබැයි ඔළු හදන දෙයක් අපි කළාද මේ මානසික ආතතියෙ මෙදෙන්න අපේ මනස හදන දේවල් කළාද ඒකට ඕනේ යහපත් රස වින්දනයේනේ ඔව් අතවශ්‍යම රොඩ්නි මේක සම්බන්ධයෙන් අපේ රටේ ඉන්න මේ මේ සංස්කෘතිය බහර බලධාරීන් යම්කිසි ඒගෙන ඒගොල්ලෝ ගැන කතා කරන්න එපා. අපි ওই බලධාරීන්ට ඇඟිලි දික් කරලා වැඩක් නැහැ. ඒගොල්ලන්ට ඒවා කරන්න වෙලාවක් නැහැ. ඌමනාවක් තිබුණත් කරන්න බෑ. ඊට ඉහෙලින් ලොකු කළු ගලක් තියෙනවා. ඒකේ කළු ගලේ ඔළුව ගහ ගන්නවා වගේ වැඩක්. නැත්නම් මේ අපේ ශක්තිපමණින් මේ වගේ චාරිකාවක යෙදෙන්නේ ලොකු දෙයක්. දැන් මේ අපි රිලැක්ස් කතා කරනවානේ. දැන් සමහර channel වලට ගියාම අපිට රිලැක්ස් කතා කරන්න හිතුණාට බෑ. ඒවල එක එක බැඳීම් ෆ්‍රේම් තියෙනවා කොටු වෙන්න එපා ඔව් මේක මේ අපිට ඕනේ ඇත්තටම මේ අපේ ඇතුළාන්තය එළියට ගන්න ඒකට අපි හරි සැහැල්ලු වෙනවා අපි විතරනේ මේ අහන් ඉන්න සැහැල්ලු වෙනවා මම කියන්නේ රසවත් මිනිසු වෙන්නේ රසය අපිට අම්මයි තාත්තයි දුන්නා දැන් අපි ඒක අමතක කරලා හැබැයි රසය කියලා අපේ තරුණ පරපුර දූ දරුවෝ දැන් හුරු වෙලා තියෙන්නේ මාධ්‍යෙන් දෙන මේ චොකා බයිලානේ හරිද මාධ්‍ය වලින් දෙන චොකා බයිලා දැන් අපි සින්දු අහන්නේ අංකල් අපි අහනවා මොනවද අහන්නේ අර චොකා බයිලා ඒවනේ අහන්නේ ඒ වලින් ඔළු හැදෙන්නේ නැහැ ඔළු විකාර වෙනවා තව ඔ සංසුන් මනසක් ඇති වෙන්න කලා හැබෑ කලාකෘතියක රස වින්දනයක් ඕනේ
හැබැයි කලාකෘතියක් ගීතයක් වේවා කවියක් වේවා පොතක් වේවා නැටුමක් වේවා මොකක් ඒකෙන් පුද්ගලයාගේ මනස උසස් වෙන උසස් කරන්න ඕන ඉහළ තැනකට ගන්න ඕන ගන්න ඕන එතකොට එහෙම වෙනවද කියලා දූල පුතාලා හිතලා බලන්න එහෙම වෙනවද කියලා रुक्मिणी देवी हरी लसन गायना कर गीते मट अहेनो अहन विधि मम भयन तो मट अहन මම මුලින්ම රඟපාපු ඒ කියන්නේ මැදිරියක් ඇතුලේ නම් ස්ටුඩියෝ එකක නම් මුලින්ම රඟපෑවේ සූටිම් මාටින් 1983 ඊට පස්සේ බෙරහඬ සති ගානක් පුරුදු වෙලා බෙරහඬත් මැදිරි නාටකයක් විදිහට බෙරහඬ කියන්නේ වේදිකා නාට්‍යයක් නමුත් ඒක මේ මේ මැදිරියේ ඒක මැදිරි නාටකයකට කළා බන්දුල ජාරජ් මහත්තයා මේ එයාගේ රචනයේ නමුත් රූපවාහිනී අධ්‍යක්ෂකවරයා වුණේ ලූෂන් අයියා ලූෂන් බුලසිංහ මහත්මයා ඊට පස්සේ ඊට පස්සේ මේ මැදිරි නාටකේ නේ. එතකොට දැන් ටෙලිනාට්‍ය කියන අත්දැකීමට එන්නේ මම 1988 ඇන්ඩ්‍රු යමාන් මහත්තයාගේ ගමේ විත්ති. 88. ඒ තමයි මගේ පළවෙනි ටෙලිනාට්‍ය. හැබැයි පලිගුමැණිකට මාව තෝරාගෙන තිබුණා 1985. ඉතින් මොකක් හරි හේතුවක් හින්දා මට පලිගුමැණිකට සම්බන්ධ වෙන්න බැරි වුණා. ඒක හොඳක් හොඳට හෝ නරකට සිද්ධ වුණා. ඇන්ඩ්‍රු මහත්මයා මාව ඇවිල්ලා තෝරාගත්තා. ඒකේ ප්‍රධාන චරිත කීපෙන් එකකට. මට මතකයි ශ්‍රීල් වික්‍රමගේ මහත්තයා හිටියා යසියා බේරත්න යසියක්ක හිටියා මම හියුගෝ ප්‍රනන්දු මහත්තයා එක්කත් මට රඟපාන්න අවස්ථාවක් ලැබුණා මොකද මීගමේ තමයි රූගත කිරීම කළේ එතකොට මාසි එදිරිසිංහ ආනන්ද සිරිසේන මහත්තයා ඔය කට්ටිය උදලා හරි සුන්දර විදියට ගමේ විත්ති කළා හැබැයි ටික කාලයක් කරන්න උනේ දෙවැන්න තමයි 1989 බෝඩිම බර්මින් ලයිල් ප්‍රනන්දු මහත්මයා අධ්‍යක්ෂණය කරලා බෝඩිම 1989 ඔක්තෝබර් තමයි රූගත කිරීම මට මතක හැටියට මොකද මම 89 විවාහ වුණා මගේ බිරිඳගේ වාසනාවට මට මේ ටෙලිනාට්‍ය හම්බුණා ඉතින් බැඳපු අලුත ඉතින් මනමාලා පෙනුමත් එක්ක තමයි ඔය බෝඩිමට ආවේ බර්මින් ලයිල් ප්‍රනන්දු මහත්මයා අධ්‍යක්ෂණය කළා දයාලිස් මහත්මයා රචනා කළා මාක් වනන් මහත්මයා නිෂ්පාදනය කළා දැන් මෙතන මේ වෙලාවේ මාත් එක්ක ඉන්න බෝඩිමේ ප්‍රොඩක්ෂන් මැනේජර් නිෂ්පාදන කළමනාකරු නන්ද උඩුවිල නන්දේ मगे बोम अतिशय पेरणी हितवते असू नमे अभी बोडिमी अंदुनगत्त අනේ ඉතින් සන්තෝසයි ජයවා ජයවා හරි රොඩ්නි ඉතින් මම මතක් කරන්න ඕනේ මගේ මේ රිලැක්ස් ටොක් විත් රත්නශීලා වැඩසටහනේ නිෂ්පාදන කළමනාකාරීත්වයක් නන්දුඩුවිල මහත්මයාම තමයි ඉතින් ඔහොම ටෙලිනාට්‍ය නම් මම 15ක් විතර වගේ තමයි රඟපාලා තියෙන්නේ ආ රයිට් හරි
අපි දෙන්නගේ යාලේ මෙන්න කුස්සිය මුල්ලේ නෝනගේ යාලේ ගේ මැද සාලේ අපි දෙන්නගේ යාලේ මෙන්න කුස්සිය මුල්ලේ ඇස්සට පින්නට තෙමි තෙමි රෑ දහවල් නින්ද නැතුව ඇස්සට පින්නට තෙමි තෙමි රෑ දහවල් නින්ද නැතුව එනහල හල බඳපු ආලේ රත්තරන්ගේ එලහල හල බඳපු ආලේ नोन गया साले अभी दिन गया नोन गया अभी दिन गया मेन्न खुशी मुल्ले अभी दिन गया मेन्न खुशी मुल्ले मेन्न තාරාවෝගිලේ තී ජයලත් මනෝරත්නයන්ගේ ගුරුතරුව මීපුර වැසියෝ නාටකය එතකොට මధుර ජවනිකා ආනන්ද ජවනිකා ඔව් ඒ නාට්‍ය ඒ වගේම දැන් ඔබ ඊට පස්සේ ඔබ විසින් නාට්‍ය නිෂ්පාදනය කරනවා 2003 මම සාරංගා නැවෙන්න වෙත් ප්‍රාසංගික නාට්‍යයක් හැටියට ඒක වේදිකාවට ගේන්නේ ඉතින් අපිත් ආශිර්වාද කරනවා රොඩ්නි ඔබ යන ගමන් මගේ ආගමන් මගට වැඩිය දුරක් ඉදිරියට යන ලැබෙන්නට ඔබ අපේක්ෂා කරන පරිද්දෙන් ඔබගේ සියලු දේ ඔබ වටා සකස් වේවා කියලා සියලු යහපත ප්‍රාර්ථනා කරමි අද මේ රිලැක්ස් ටෝක් විත් රත්නශීලා සමගින් එකතු වුණු රොඩ්නි වර්ණකුල සහෝදරයාට මගේ ගෞරවනීය ප්‍රණාමය සහ ආචාර්ය පුද කරමි අවසරයි ආයුබෝවන් හැම දිනකටම ආවඩා ආයුබෝව වේවා බොහොම ස්තුතියි අදත් මේ रिलैक्स टॉक विथ रत्नशीला समग ओब हम एनट अपे निष्पादन कलमनाकारित्व नंद उडुविलगिन कैमरा करनेन सह संस्करणेन नामल शामितर एवगेम संगीत ओगन वादनेन समीर सुभसिंह अभी कट्टी एकतु वेला तवत रसवत् वेडसहनाक एक्क ओब हम रिलैक्स टॉक विथ रत्नशीला समगी